මම ස්කූලේ ගියේ හුඟම විජේබා මධ්‍යම විද්‍යාලයට හම්බන්තොට දිස්ත්‍රික්කයේ ඒ ලෙවල් කරනකම් හුඟම ස්කූලට ගියේ උසස් පෙළ කරේ දික්වල කුමාරතුංග මගේ තාත්තා වෘත්තීය චිත්‍ර ශිල්පියෙක් ප්‍රාදේශීය ජන කලා කටයුතු ඒ කියන්නේ කාර්මික තාක්ෂණය පාවිච්චි කරලා කරන ජන කලා කටයුතු ඒ වගේම චිත්‍රපටි කටවු ඒ කාලේ කරපු ප්‍රාදේශීය කලාකරු මම හැකියාවක් කරේ නැහැ මම මුලින්ම චිත්‍රකලාව පිළිබඳ ඒ පැත්තට ඉන්ස්පයර් වුණේ තාත්තගෙන් බිත්තිවල විශාල කටවුට් දැසි වෙළඳ නාම පොර යකන තහඩු ගැලුනයිස් තහඩු වල ඒ වැන්දා පලංචුද නගලා ඒ වගේ දෙන ශිල්පීය කාරකම් තමයි මම තාත්තගෙන් ඉගෙන ගත්තේ මේ නිදහස් චිත්‍රකලාවට මම හැරුණේ මට චිත්‍ර ඉගෙන ගන්න ලැබුණු මේ සරත් වීරසිංහ කියන ගුරුවරයාගෙන් ඔහු මට හම්බ වෙන්නේ පාසල් අධ්‍යාපනයේ නෙමෙයි පාසලෙන් පිට සරත් වීරසිංහ ගුරුවරයාගෙන් තමයි මේ මොඩර්න් කලාව කියලා අපි කියන පැත්තට හැරුණේ ඊට පස්සේ ඉතින් මම 1994 දී එනවා කොළඹ සෞන්දර්ය නායකනට අනේ ඒ හේත આવට පස්සේ තමයි 90 දශකයේ මැද හරියේදී විතර මම මගේ මේ කවුරුත් දන්න චිත්‍රකලාවට හැරුණේ अत्र मगेव चित्र की चित्र नेवेला ड्रोविंग स्केचस् मगे मतमेव परसम्त चित्र मंद आड़ परसम्त की मग अधास्करे दिय सायं हरी तीन सायं रोलिंग हरी शास्त्रानुकूल संप्रदायन अनुला चित्रे मम करे चित्र अंदर को चित्र अंदर ओणम के मुलिंग दल सटहांग स्केचस् अभी वेट संख्य सटहांकर कलुपाटी एक सांप्रदाय कलुपाट हो नील दुमरुपाट ఒక తమై లోకేమ ప్రసిద్ధ విలాసి పెన్సిల్ క ప్రాక్ట సామాన్య పెన్సిల్ వల పాట కలు పాట హూర్ పాట అనే మినిరం పాట తీ ఇ పెన్సిలింగ్ హో చాకోల్ పురిగి హో ఒకే సటహం కరిమ తమై ములిమ కరన్ ఇది అత్ర మమ మే కరి మే ములిమ సటహం కరన్ కరి ఏ మమ హెబై ఏ పెన్సిల్ చాకోల్ పురిన్ సటహం కరన్ వట వడా మమ పెన్సిలింగ్ కలు పాటిన్ సటహం కరన్ స్కెచ్ ఎక విదియట ఏ సటహం కరి మట మే ఆర్ట్ ఎక మట ఆర్ట్ విదియట తమై పేన ఎక ఇతిన్ ఏ అబ్బేయ దిగటమ గియా ఏ కియన్నే మే అపి అపే కటు సటహనక్ ఏ మోహతే మే ඉතාම කෙටි කාලයක් තුල කරන වේගවත් සටහනක්. ඇත්තටම මගේ චිත්‍ර කියන්නේ මේ මම ආස නැහැ පැල් බැඳගෙන මේ අදත් වැඩ කරලා හෙටත් වැඩ කරලා අනිත් වැඩ කරලා මාස ගණන් චිත්‍ර අඳින ක්‍රමයට මම ආස නැහැ. හේතුව තමයි මේ ඒ වැඩක් කරනකොට ඒ වැඩේ එක දිගටම ඉඳලා ඒක පිට වුණාට පස්සේ තමයි ඒක කිසියම් මේ පරිසමාප්තියක් නිකන් මේ එන්නේ. මම ආස නැහැ මේ අර විදිහට නවත්ත නවත්ත සංස්කරණය කරන්න. මගේ චිත්‍රයේ සංස්කරණයක් තියෙන්නේ චිත්‍රයේ උඩමයි. සියල්ලම තියෙන්නේ ඒක උඩ. ඒකේ ලේයර්ස් චිත්‍රෙම බලන්න පුළුවන්. ඒ කියන්නේ වෙනම මේ මගේ චිත්‍රවල මේ වහන තවත් තින්ත ලේයර් එකකින් වහන වගේ ක්‍රම අඩුයි මේ මගේ තියෙන්නේ මේ තනි පාට විශේෂ කළු වර්ණේ ඒ වර්ණේ පදම පාටේ ඉඳලා පද කළුවල ඉඳලා කඩදාසිය පාට සුදු හෝ අපි ගන්න මේ වැනිලා পেපර් එකක් හරි මොකක් හරි ගන්න කඩදාසිය පාට ඉඳලා අර තද පාට දක්වා අතර පරාසය තුල මේ ලේයර්ස් කියන अत्र मम सौंदर दिनायतने मूर्ति पाठमाला मम मूर्ति पाठमाला मूर्ति दाक्षिण क्रियावलीगत विषय एक निर्माण अवतीर्ण मुहते तमंगे दे पिटकर बलागनी मम दिन पेरुंबट कर मूर्ति निर्माण कर मूर्ति निर्माण कर मठ मेन मे क्रियावली हर विहेस दाक्षिणिक क्रियावलिय दिग्गा मे सलिहन කාලයක් ශරීර ශක්තිය සෑහෙනවද වන්නු අපි වගේ අර මේ මොහොතේ හැංගීම් කියන එකට වැඩි බාර තියෙන අපි වගේ අයට ටිකක් අමාරුයි ඒකේ ඉන්න. ඒ හින්දා මට තිබුණ දේ තමයි මේ චිත්‍රවලට නැඹුරු වෙන එක. මම ඒ හින්දා මේ චිත්‍ර අඳින ගත්තා. ඇත්තටම මම කරේ චිත්‍රවලට නැඹුරු වුණාට වැඩිය මම මූර්ති අඳින එක කරේ. 3D පේන කරපු ස්කෙච් එක තමයි මගේ මේ චිත්‍ර වුණේ. අන්න ඒක තමයි විශේෂ. ඉතින් මම මූර්ති අඳින ගත්තා. මූර්ති හදන එක මට අර වගේ විශේෂ කාර්යයක් නිසා මම මූර්ති අඳින ගත්තා. मूर्ति अंदन पास मगे ये तीयने मूर्ति वाले लक्ष्य मे मम मम हिता कलवलट नंबर मे स्कंदे वड़ा पुलवा कल पाट मे अरे वर्ण वल्ट वर्ण वाली आवट पास अपने पेर मे का मे अंदु मे पाटे गुडा पाट वाट पेन कत्र पास प्रधान कारण याटे आना वर्ण पेन तमाइ वर्ण दस गोट गण वर्ण तीन वर्ण हदान पुलवा कलस दूर कत्र पास वर्ण नोपेनी तन वर्ण मेके पड़ता रेपे हंदुनागत है कि रूप किए भी है कि रूप तीन कला कोहमत
අනුකම්පිත කරන්නේ ඒකනුත් මාන රූපෙත් මම වැඩිම ඉතින් අත් වශයෙන් මගේ කලාව ෆිගරේටිව් කලාවක් මේ රූපාත්මක කලාවක් රූප තියෙන කලාවක් රූප නැති කලාවක් නෙමෙයි අතන මේ රූප නැති කලාවට තමයි ඇබ්ස්ට්‍රැක්ට් කලාව කියන්නේ හඳුනාගත හැකි කියවිය හැකි කිසිම රූපයක් නැති කලාවට තමයි ඇබ්ස්ට්‍රැක්ට් කලාව කියන්නේ මම ඇබ්ස්ට්‍රැක්ට් කලාව නිලලා නැහැ තාම එකක් දෙකක් වගේ එහෙම ඇබ්ස්ට්‍රැක්ට් වැඩ කරලා තියෙනවා ඒවා මම සලකන්නේ මගේ අය මේ අත්හදා බැලීම නිසා මගේම ප්‍රකාශනය නෙමෙයි ඒ වි මම හිතන්නේ වියුක්ත කලාව කියන එක ඇවිල්ලා extra විදිහට ඒ කලාව මගින් මේ අපේ ජීවත් වෙන සමාජයේ සත්තාව පිළිබිඹු කරන්න බෑ මම මේ අනුදසකේ සක්‍රියයි කියන මේ ගොඩේ කෙනෙක් තමයි. හැබැයි මම ඔය කියන ප්‍රවණතාවය කෙනෙක් නෙමෙයි. මම මගේ මට ආවෙනික මගේ පාරිසරික සහ සමාජ වටපිටාවට අනන්‍ය වශයෙන් ගමනක් මගේ තිබුණේ. දැන් අපි ගත්තොතින් මට 1970 ගණන් වල හෝ 80 ගණන් වල මට හරියට අවුරුදු මතක නැහැ මේ පීසිලි විජේගුණසිංහ බොල්ෂෙවික් වාදය සහ සම්ප්‍රදායික පෙරටුගාමි කලාකරුවෝ කියලා පොතක් ඒ පොත ඇත්ත වශයෙන්ම මට කියවන්න වෙන්නේ අනුදස්සකේ උලහාරයේදී නමුත් මේ පොත අච්චු කාලේ තියෙන ඊට ගොඩක් කලින්. ඉතින් එතකොට මේ පස්සේ අනුදස්සකේ හරි කියුවට ඒ ගොඩක් ඒ දවස්වල තේරුන්නේ නැහැ. නමුත් ඒ ඒකෙන් අපි අපේ චිත්‍රකලාවට අදාළ ලෝකේ අපි හදාගත්තා. හැදෙනවා. එරික් ලැපාරච්චිගේ චිත්‍රකලා විචාරය කියන පොත ගත්තොතින් දැන් එරික්ගේ ඒ පොතේ තියෙනවා වැංගෝලා, ගොගෑන්ලා ඊට පස්සේ ඔය මේ පිකාසෝලා ඔය වගේ ආටිස්ට්ලා ගැන කතා කරනකොට ඒගොල්ලෝ ඒ රටවල ජීවත් වෙච්ච විදිහ ඒගොල්ලෝ ජීවන විලාසය ගැටු ප්‍රශ්න දැන් මැංගෝ ගැන එහෙම කියනකොට අපිට මතක් වෙනනේ ඒක හරි ලස්සනයි හරි සාහිත්‍යාත්මක එකට ලියාගෙන යන ඉතින් අපිට මැවිලා පේන මැංගෝ ඇවිදගෙන ගිහිපු සූර්යකාන්ත මේ බගාවල් ඊට පස්සේ තිරුඟු ව්‍යායවල් ඒව මැවිලා පේනවා අපිට ඉතින් ඒ කාලේ මොකද 90 දශකයේ මුල හරිය කියලා කියන්නේ අපි චිත්‍රපටිකින්වත් මේ වෙන කිසිම දෙකින්වත් ඒව දැකලා තිබෙන්නේ නැහැ දැන් මේ වචන වලින් අපිට මැවෙනවා පස්සේ කාලෙකදී මම ওই ડોකියුමන්ට් එක බලුවා මේ බලනකොට මැවිච්ච අය ඒව අතර පොඩි වෙනසක් තියෙනවා. මේ නමුත් අපි එහෙම යනවා. ඉතින් අපි ආසයි වැංගෝ කෙනෙක් වෙන්න. මේ ගෝගෑන් කෙනෙක් වෙන්න. පිකාසෝ කෙනෙක් වෙන්න. අර අපේ තුල තිබුණ දෙයට වඩා මේක ඩිවලොප් වෙන්න වෙන මාර්ගයක් හැරෙව්වා. මේ එරික්ගේ ඒව කියවුවට පස්සේ අර අපිට තිබිච්ච බය පොඩ්ඩක් නැතුව ගියා. දැන් ආටිස්ට් කෙනෙක් වෙන්න හිතුවාට අර හිටපු ආටිස්ට්ට වැඩිය වෙනස් ආටිස්ට් කෙනෙක් වෙන්න බයයිනේ. ඒකට කවුරු හරි කෙනෙක් මේ සපෝට් එක ඕනනේ. ඉතින් මේ මුලින්ම එරික්ලගේ පොත නිසා ඒ සපෝට් එක ආවා. ඉතින් ඒකෙදි ඉතින් මෙහෙම ඉතින් මේ මම මේ එකට විතරක් මේක මේ ලඝු කරනවා නෙමෙයි තව ගොඩාක් අයකින් අඩු වැඩි වශයෙන් මේකට අවශ්‍ය පණවර ලැබුණා විශේෂයෙන් දියස විවරණ මාතොට රාවය ඒ කාලේ තිබුණු සංගරා ඒ වගේ සංගරාවල පිටකවරවල තියෙනවා නිකාම මොකේ කාගේ හරි මූණක් දාන්නේ නැහැ සිද්ධියක ෆොටෝ එකක්ම නෙමෙයි ඒව නිකන් එක එක කෑලි බට් කරලා එහෙම කෑලි එකතු කරලා එක එක විදිහ ඒව හදනවා මේ දැන් KW ජනරංජන විවරණ සංගරාවේ මට මතක 90 වල පිටකවරයක් කරලා තිබුණා එකම රූපේ පාටවල් දෙක තුනකින් මෙහෙම කපලා එහෙම කරලා තිබුණා ඉතින් මේ මම විශේෂයෙන් ටවුන් හෝල් බෝම්බේ ආර්ට් එකේ කොට මේ ආකෘතියට කිසියම් විදිහකට මට බලපෑවා මාතෘක සංග්‍රහාවේ මේ රොහාන් පෙරේරාගේ ලිපියකට කරපු පිටු සැලසුම් වගේක් ඒ කියන්නේ විවිධ රූප තැන් තැන් වල වතුර වල හැම කරලා තිබුණ පිටු සැලසුම්. ඉතින් ඒ වගේ දේවල් බලපෑවා. විශේෂයෙන් මට මේ මගේ චිත්‍රකලාවේ ආකෘති වලට මට සෑහෙන බලපෑමක් ආවා ඒ කාලේ මම කරපු යම් යම් වාණිජ කලාව. ඉතින් අපි ඒ කාලේ හැරිට වාණිජ වැඩ කිව්වට මේ ඇඩ්වර්ටයිස්මන්ට් වල මේ සංකල්ප ක්‍රියේට් කරන වගේ වැඩ නෙමෙයි. ඒ වගේන් ඔය මේ එක එක කන්සෙප්ට් හදලා දෙනවනේ අර මේ ලයිෆ් බෝයි කොකා කෝලා මාරි බිස්කට් කොහොම බස් ෆෝල්ට් වල විශාල බිත්ති වල අඳින්න. ඉතින් ඒව හැමෝටම අඳින්න බෑ. ඒ වගේ කම්බ වල එලිලා පලංචුට නැගලා ඔහොම අඳින්න. ඒ කාලේ වර්ගඩිය රුපියල් 5යි. ඉතින් මම ඕව කරනවා. ඉතින් ඔන්න මේ එහෙම තමයි අපි සල්ලි හැම කරේ. එහෙම ක්‍රමයකින් තමයි අපි ඇත්තටම මේකට ආවේ. अन्े करप अडवर्टिंग वेड अडवर्टिंग निशाकू वाणिज्य कला वेडवल වැඩ මම මගේ එකට බට් කරා සම්බන්ධ කරා ඒ ඇත්ත වශයෙන්ම කගජ කියන මගේ කලා ප්‍රදර්ශනය තනි කරම අන්නෙම මේ මගේ වාණිජයයි කියලා විවහාරික කලාවයි මම මේ මට ඕනෑ විදිහට කරපු කලාවයි දෙක බට් කරා මම ඒක බට් කරේ පොඩි පනිෂ්මන්ට් එකකට සමාජ පනිෂ්මන්ට් එකකට මොකද හේතුව මම කලාගාරයේදී මේ කලා ප්‍රදර්ශනයක් තියෙනවා මම ඇඳපු නිදහස් කලාකෘති ප්‍රදර්ශනය ඒක සුජිත් විදිහට බාර ගන්න අර ඊට වෙනස්ව අර සන්ලයිට් ලයිෆ් බෝයි කොකා කෝලා කියලා හෝඩින් එක හරි මොකක් හරි අඳින එක සුජිත් විදිහට බාර ගන්න බෑ ඒ සුජිත්ම තමයි. ඉතින් අර විදිහට කරන්න පුළුවන් ඒකනේ. ඉතින් ඒක තමයි කගජ කියලා ස්තර තුනකට බෙදලා චිත්‍ර. ඒ ස්තර තුන බෙදා වෙන් කරන්න හොකේ විදිහට සීල අලුත්ම සීලයක් හදලා මේක ගහලා වෙන් කරා මේ එක්කේ නාමයි.
ඉතින් එතකොට මම ඒක ඒ කල තුන ශිල්පීමේ වශයෙන් සංකල්ප වශයෙන් කොටස් වලට බෙදලා තමයි ඒ ඒ කලාමාලාව කරේ. කගජ කියලා ගත්තේ සිංහ පොඩි අකුරු තුනක්. කගජ ඒකේ අකුරු තුනක් ගත්තේ සංකේතයක් හැටියට අවස්ථා තුනක් කියන එක ගන්න. ඉතින් ඒක තමයි අතර මේ ඒ කලාමාලාව තමයි මගේ මේ මම හිතන්නේ සංදිස්ථානගතම කලාමාලාව. ඒක ඇමරිකාවේ සහ ඕස්ට්‍රියාවල ප්‍රදර්ශනය කරයි කලාමාලාව. मगे गुडा प्रदर्शन वलती मम हितन विधियतमाय कालेट समांतर गण प्रतिचार उदाहरण खरीटी मम दिदास दहाटे करा तनिरे काविंग प्रोविंटिका इवेल कड़दासी पेंसलिंग එතකොට මම ඒක කරේ මට ඕනකමක් තිබුණා මේ හරි අදි තාක්ෂණික කෙනෙක්ව මේ මැජික් මැජික් වගේ වැඩ කරන අදි තාක්ෂණික ශිල්පී හරම පෙන්වන එකනේ දැන් මේ ආර්ට් වෙලා තියෙන්නේ විවිධ ලංකාවේ ඉන්න මාස්ටර් ආටිස්ට්ලා අභිබව සමහර වෙලාවට මේ එහෙම් මෙහෙන් ඇසෙම්බල් කරලා අරව කරලා මේව කරලා කොලාජ් කරලා තව එක එකයි genu දේවලු තොරකම් කරලා ඔහොම ඔහොම දේවල් කරලා මේ කුචිත්‍ර එන විශාලට කරලා ඒකෙන් ගන්නෝනේ අව සමාජ අවදානේ අව එතකොට දැන් සමාජයේ හැදෙන ට්‍රෙන්ඩ් එකක් දැන් උදාහරණ හරි කිව්වොතින් දැන් මම ස්කෝලේ ගුරු සේවනයේ ඉරිච්ච කෙනෙක් කාලයකදී මේ අපෙන් ගිහින් ආපු ශිෂ්‍යෝ හිතනෝ මේක තමයි චිත්‍රයේ එහෙනම් පරම දාර්ශනික තැන මේක තමයි චිත්‍රයේ උච්චතම තැන මේක තමයි දැන් චිත්‍රයේ තියෙන තැන අනිත් ඒවා පහල කියලා හිතනෝනේ මං ගෙනත් එහෙම හිතනෝනේ මං එතකොට ඒක කඩන්න ඕන නෑ එහෙම එකක් නෑ මේ පැන්සලෙන් ඇඳපු රේඛාවත් ඒ වටේන කමෙම තමයි තියෙන්නේ කියන්නේ එතකොට මට ඕන කරා නෑ මේ කඩදාසි පැන්සලෙන් රේඛාවකින් අඳින එකක් වැඩක් අන්න එහෙම මං ඒ ඒ අවස්ථාවේ තියෙන අදිනිශ්චය වෙලා තියෙන එක්කෝ ඒක බලපෑම් සහගත වෙලා තියෙන අනිසි විදියට හෝ මේ වෙන ක්‍රමමාර්ගයෙන් බලපෑම් සහගත වෙලා තියෙන එක ඛණ්ඩනය කරන්න. ඉතින් මගේ යුතුයකම තමයි මේ ඒක කඩන්න ඕන මට. ඒ කියන්නේ ඒක තමයි ඒ අවස්ථාවේ මගේ දේශපාලන ඉතින් මම ඒක දිගට කරේ නෑ. ඒ වෙලාවේ ඒක කරා. මම එක එක වෙලාවවලදී එක එක වැඩ කරා. දැන් මම මනෝබ්‍රහන්ති කියලා ප්‍රදර්ශනේ කරේ. ඒ වෙනකොට මට මතකයි යුද්ධය ඉවර වෙලා යුද්ධෙන් පස්සේ එල්ටීටී අය සමහර අය ප්‍රවෘත්තාපනය කරා, හිරේ දැම්මා, මේව කරා. දැන් ඒගොල්ලන්ගේ ඒ යුද්ධේ ඔක්කොම ඉවර වුණානේ. ඉවර වෙලා දැන් සාමයේ හරි මොකක් හරි එකක් ඇවිල්ලා තියෙනකොට යුද්ධේ ඉවරුණාට සිවිල් පාලනයකට රට ගියේ නැහැ. මිලිටරි ආධිපත්‍යයක් තිබුණේ. ඉතින් සාමාන්‍යයෙන් මට තේරුණේ මේ හැම මිලිටරි ආධිපත්‍යයක් තියෙනකොට තරුණ වයසේ අපිටත් මතකයි අපේ තරුණ කාලේ එතකොට ඒගොල්ලන්ගේ තියෙන නිදහස මොනිටර් කරනවා වගේ තත්වයක තමයි එහෙ තිබුණේ. ඉතින් එතකොට මට තේරුණා එහෙම තත්වයකට පත් වුණාට පස්සේ මම කිසියම් පුරවැසිය කිසියම් බ්‍රහාන්ති තත්වයකට එනවා. අනේ බ්‍රහාන්ති තත්වය තමයි මම නිරූපණය කරේ. මට ඒ වෙලාවේ තිබුණේ ඒක කියන්නේ. මම ඉතින් ඒ ඒ අවස්ථාවවලදී ඒ ඒ වැඩ කරන්නේ. මම හරි ආසයි සතුට උපද්දවන මේ මමත් සතුටෙන් ඒ වැඩේ කරන සතුට ඇති කරන චිත්‍රයක් අඳින්න පුළුවන් නම් ඒක මම කියන්නේ මගේ අවසන් ආශාව ඒක වැඩේ තියෙන්නේ මේ කෙ ළඟපාතකක පේන දෙයක් දුරක නැහැ. ඒකට මට කරන්න දෙයක් නැහැ. දැන් මට වයස 50යි. අපිට තාම ස්ථිර මේකක් ගයක් නැහැ. දැන් මේ මෑතක තමයි ගිය හදන්න ගත්තේ. කියන්නේ අපි ජීවිතයයි කියලා කියන්නේ ගෙවල් දොරවල් යාන වාහන ළමයිම නෙමෙයි. අපි ජීවත් වෙන්නේ ඒව කරගන්න නෙමෙයි. ඒකට වෙන දැක්මක් තියෙනවා. ඉතින් ඒකට අනුව තමයි අපි ජීවත් වෙන්නේ. මගේ අවසාන ආරමුණ සතුට අඳින්න. දැන් අඳින්න තාම බෑ අඳින්න. බොරුවට අඳින්න බෑ මේක. කියන්නේ අඬන ඉන්න ගමන් හිනා වෙලා මූණ පෙන්නන එක බොරු වැඩක්. එහෙම බෑ. ඉතින් මම මගේ චිත්‍රවල තියෙන්නේ අන්නේ මූසලකම මේ ආතතිය අසහනය වෙන්න පුළුවන්. ඒක කොහොමත් ආටිස්ට්ලා මේ තමන් නිරූපණය කරන කියන්න යන මනෝභාවය ප්‍රකාශනය අත්දැකීම මාතෘකාව විෂය ඒ වගේ දේවල් ගැන කොන්සස් නැති වෙන්න පුළුවන් අංග විඥානිකව නමුත් චිත්‍රය අඳිනකොට චිත්‍රයේ ශිල්පීමේ කාරණා ගැන ටිකට කරනකොට ඒකම තමන්ගේම මේ කිසියම් සවිඥානික බුද්ධිමය කාරණයක් මත තමයි සිද්ධ වෙනවා කියලා මම හිතන්නේ. ඉතින් දැන් ඒක මට సౌందర్యයක් හැටියට, సౌందర్య මේ මාදිලියක් හැටියට මගේ හිතේ රෙජිස්ටර් වෙලා තියෙනවා. ඉතින් ඒ අනුව දැන් මම චිත්‍ර අඳිනවා කියලා කියන්නේ ඒ මගේ సౌందర్య මාදිලියේ සැරිසරීම, ඒකේ පිරුම් ගැහිම වගේ තත්ත්වයක වගේ මම දන්නේ ඒ වගේ වචන වලින් තමයි කියන්න පුළුවන්.